අයිබෝවන් හැමදෙනාම Learn with Ravi Learn Microsoft Opera YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද හොටෙල් එක arrivals check කරගන්නේ කියලා. අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ අපි check කරගත්ත arrival වලට room එකක් assign කරගන්නේ කොහොමද? එහෙම නැත්නම් room එකක් allocate කරන්නේ කොහොමද කියලා. හරි අපි බලමු කොහොමද room එකක් allocate කරගන්නේ කියලා. මුලින්ම කරන්න ඕනේ Microsoft Opera වලට log වෙන එක. ඔයාට ඔයාගේ username එක password එක පාවිච්චි කරලා Microsoft Opera එකට log වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ select කරගන්න ඕනේ PMS කියන tab එක. ඔයගොල්ලෝ PMS එක select කරගත්තාම මේක තමයි ඔයගලන්ට දකින්න පුළුවන් වෙන main screen එක. මේකෙදි ඔයාට select කරගන්න වෙනවා front desk කියන tab එක. ඊට පස්සේ click කරන්න ඕනේ room assignment කියන tab එකේ. room assignment කියන tab එක click කරාම ඔයාට බලන්න පුළුවන් වෙයි මේ වගේ window එකක් room assignment කරගන්න පුළුවන් window එක. මේකේ ඔයාට මෙතන මුකුත් detail පේන්න තිබුණේ නැත්නම් ඔයාට පුළුවන් මෙතන search කියන button එක තියෙනවා ඒක click කරලා මෙතන තියෙන අද දවසට තියෙන arrival ටික බලා ගන්න. මේ window එකේ ඔයාට පේන්න තියෙනවා මෙතන අපිට පුළුවන් දවස වෙනස් කරගන්න. දැන්ට ඒක අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරද්දී අද දවස තමයි මෙතන පෙන්වන්නේ. ඒ වගේම අපිට වෙනින් දවසක් අවශ්‍ය නම් අපිට මෙතන දවස් වෙනස් කරලා search button එකේ වහම ඒ දවස තුල තියෙන arrival ටික බලා ගන්න පුළුවන්. හරි අපි බලමු දැන් කොහොමද room එකක් assign කරගන්නේ කියලා. ඔයාට පුළුවන් මෙන්න මෙතන බලා ගන්න අද දවස තුල තියෙන arrivals වල මොනවාද room types කියලා මෙතන පෙන්වනවා. ඒ වගේම මෙතන පෙන්නනවා ඔයා allocate කරලා තියෙන room number එක මොකක්ද කියලා. දැන් මෙතන මුකුත්ම පෙන්වන්නේ නැහැ මොකද rooms මුකුත් allocate කරලා assign කරලා නැති හින්දා. ඒ වගේම මෙතන පෙන්නනවා guest ගේ නම. මම ඒක මෙතන hide කරලා තියෙන්නේ. මෙතන විතරක් නමක් පෙන්නනවා ඒ guest ගේ. ඒ වගේම ETA එහෙම නැත්නම් expected time of arrival. guest hotel එකට එන්න බලාපොරොත්තුෙන් ඉන්න වෙලාව තමයි මෙතන පෙන්නන්නේ. ඒ වෙලාව අප්ඩේට් කරලා තියෙනවා රිසර්වේෂන් එකේ. ඒක මෙතන අපිට පෙන්නනවා. ඒ වගේම rooms කීයක් book කරලා තියෙනවද? දැන් මේ හැම රිසර්වේෂන් එකම තියෙන එකක් විදිහට. ඒ වගේම guest check out වෙන departure වෙන දවස් තමයි ඊළඟ line එකේ තියෙන්නේ. ඒ වගේම expected time of departure ETD. guest check out වෙන්න ඉන්න වෙලාව තියෙනවා නම් reservation එකේ update කරලා ඒක මෙතන පෙන්නනවා. ඒ වගේම guest ලා කී දෙනෙක් adults කී දෙනෙක් මේ room එකේ නවතින්න යනවද? ඒ වගේම ළමයි child. ළමයි කොච්චර ප්‍රමාණයක් ඒ room එකේ නවතින්න යනවද? ඒ වගේම ඒ guest මොකක් හරි group එකක් company එකක් එහෙම නැත්නම් travel agent එකකින් නම් ඇවිල්ලා තියෙන්නේ. ඒ නම මෙතන අපිට පෙන්නනවා. හරි. ඔයාට මෙතන තියෙන rooms වලින් ලේසියෙන්ම room එක assign කරගන්න විදිහ තමයි ඔයා මොකද්ද මේ වෙලාවේ තියෙන room එක ඔයාට allocate කරන්න පුළුවන් room එක කියලා දන්නවනම් ලේසිම විදිහ තමයි ඔයාට මෙතන room කියන තැන ඔයාලට අවශ්‍ය reservation එකේ room කියන තැන click කරලා ඔයාට room number එක type කරන්න පුළුවන්. හැබැයි ඒක හුඟක් සාර්ථක විදිහක් නෙමෙයි room එකක් assign කරන්න. මොකද අපි හැමදෙස්සෙම බලන්න ඕනේ මොනවද තියෙන room ඔයාට allocate කරන්න පුළුවන්. ඒක කරන්න ඔයාට හරිම පහසුයි. ඔයාට කරන්න තියෙන්නේ මේ reservation එකේ පෙන්න reservation එකේ room කියන තැනට ගිහිල්ලා double click කරාම ඔයාට පුළුවන් assignment වලට යන්න. ඒ කියන්නේ room allocate කරන්න available තියෙන room මොනවාද කියලා බලා ගන්න. ඔයාට double click කරාම ආව එකගෙන යනවා මෙන්න මේ window එකට room assignment කියන window එකට. මෙතනින් තමයි අපිට room තෝරගන්න පුළුවන් select කරගන්න පුළුවන් මෙතනින්. ඔයාට මෙතන පුළුවන් දැක ගන්න date එක තියෙනවා. ඒ කියන්නේ අපි දැන්ට බලාගෙන ඉන්නේ නොවැම්බර් 17 කියන දවස. අපි open කරපු reservation එක නොවැම්බර් 17 තමයි guest check in වෙන්නේ. ඒ කියන්නේ එන්නේ ඉන්නේ නොවැම්බර් 17. එක night එක දවසයි guest නවතින්න යන්නේ. ඒ වගේ මේ guest book කරලා තියෙන room type එක තමයි PALACE කියන. ඒ කියන්නේ ඒ room type එක තමයි guest book කරලා තියෙන්නේ. අපි මෙතනදී room එකක් allocate කරන්න කලින් අපිට තවත් වැදගත් දේවල් දෙකක් තියෙනවා. ඒ තමයි front office F4 status. එහෙම නැත්නම් front office status එක. ඒ වගේම room status. මේ room status කියලා පෙන්වන්නේ housekeeping එකේ room status එක මොකක්ද කියලා. ඒකත් අපිට වැදගත් වෙනවා. අපි මේ දෙකම ගැන ඉදිරියේදී හුඟක්
වැඩියෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒත් මම මෙතනදී ඔයගන්ට සරලව කියන්නම් මොනවාද මේ දේවල් කියලා. මොකද ඒක අවශ්‍යයි. ඔයා රූම් එකක් අසයින් කරනකොට ඔයාලට මේ වින්ඩෝ එකේ දැක ගන්න පුළුවන් පල්ලෙහෙන් මේ එරියා එකේ ඔයාලට දකින්න පුළුවන් මේ වෙලාවේ මේ ගෙස් බුක් කරලා තියෙන PALACE කියන room type එකේ මොනවාද මේ වෙලාවේ තියෙන්නේ available තියෙන්නේ මොනවාද කියලා දැක ගන්න පුළුවන්. හැබැයි මම මෙතනින් select කරන්න කලින් මම explain කරන්නම් අපිට තවත් මොනවාද මෙතනින් මේ room list එකට එකතු කරගන්න පුළුවන් කියලා. මුලින්ම මම ඔයාලා කියලා දෙන්නම් F4 status. F4 status වල තියෙනවා due out කියලා. Due out කියන්නේ guest කෙනෙක් අද දවසේ check out වෙන්න ඉන්නවා. හැබැයි තවම හොටෙල් එකෙන් check out වෙලා නැහැ. තාමත් room එකේ ඉන්නේ. අපිට ඕන නම් මේක ටික් කරලා ඒ room උනත් allocate කරන්න පුළුවන්. හැබැයි සාමාන්‍ය දැනුම් විදියට අදන්නවා ඒ room එක allocate කරාට අපිට ඒ වෙලාවෙම check in කරන්න බෑ. මොකද guest කෙනෙක් ඒක ඇතුලේ ඉන්නවා. ඒ නිසා හුඟක් වෙලාට මේක අන්තිම ඔප්ෂන් එක විදියට අන්තිම අවස්ථාව විදියට තියාගන්න එක තමයි හොඳ. ඊට පස්සේ ඔයාලට දැක් ගන්න පුළුවන් මෙතන checked out. checked out කියන එක select වෙලාමයි තියෙන automatically. ඕනනම් ඔයාලට select කරගන්න පුළුවන්. ඒ කියන්නේ guest hotel එකෙන් check out වෙලා ඉවරයි. room එකක් තියෙනවා. room එක available. හැබැයි අපිට ඒක allocate කරන්න කලින් අපිට හිතන්න වෙනවා room status ගැන. අපි මම එතනට එනවා දැන්. check out rooms ඔයාලට select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට තියෙනවා vacant. vacant කියන්නේ guest check out වෙලා ඉවරයි. room එකේ කවුරුත් නැහැ. ඒ වගේම guest check out වෙලා තියෙන්නේ අද දවස් ඇතුළත නෙමෙයි කලින් දවසක. කලින් දවසක check out වෙලා මේ room එක මේ වෙලාවේ available තියෙනවා. හරි. ඒ වගේම තමයි housekeeping status එක, room status. room status එකේ dirty කියලා වැටෙන්නේ ඒ room එක ඒ අවස්ථාව වෙනකොට guest check out වෙලා හෝ guest check out වෙන්නේ නැතුව හැබැයි room එක ready නෑ guest කෙනෙක් පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට ඒක dirty විදිහට පෙන්වන්නේ. ඔයගොල්ලන්ට පේන්න තියෙනවා මෙතන housekeeping status කියන තැන room status එක ඔයගොල්ලන්ට තියෙන්නේ dirty. ඒ වගේම මේක color එක පෙන්වන්නේ රතු පාටින්. ඒ වගේම තමයි අපිට තියෙනවා pickup. pickup කියන status එක මම මේ වෙලාවේ මෙතන select කරලා නැහැ. pickup කියන්නේ අපි හිතමු guest checked out වෙලා තියෙන්නේ. guest room එකෙන් ගිහිල්ලා check out වෙලා එතකොට housekeeping එකේ agent ගිහිල්ලා room එකට එයා room එක clean කරන්න පටන් ගන්නවා. එයා room එක clean කරන්න පටන් ගන්න වෙලාවේ එයා මේ housekeeping status එක මාරු කරනවා pickup එක. pickup කියන්නේ housekeeping එකේ agent කෙනෙක් ඒ වෙලාවේ room එක clean කරමින් ඉන්නවා කියන එක. ඔයාට කැමති නම් මේක select කරලා ඒ rooms ටිකත් බලා ගන්න පුළුවන්. එතකොට මෙතන status එක pickup විදිහට පෙන්වන්නේ. ඒක කහ පාටින් තමයි පෙන්වන්නේ color එක. ඊට පස්සේ housekeeping agent room එක clean කරායින් පස්සේ එයා room එකේ status එක ආපහු මාරු කරනවා clean status. ඒ කියන්නේ room එක clean කරලා ඉවරයි කියන status එකට. ඔයගොල්ලන් මෙතන පුළුවන් දැක ගන්න එක room එකක් තියෙනවා clean status එකේ. ලා නිල් පාටට තමයි ඒක පෙන්වන්නේ. හැබැයි මේ room එකත් තවම ඔයාලට check in කරන්න බෑ. මොකද housekeeping agent room එක clean කරායින් පස්සේ housekeeping supervisor එහෙම නැත්නම් manager කෙනෙක් ඇවිල්ලා room එක check කරලා බලනවා. සම්පූර්ණයෙන්ම room එක check කරලා ඒ room එක guest කෙනෙක්ව check in කරන්න සුදුසුද කියලා තීරණය කරායින් පස්සේ එයා ඒ room එකේ status එක මාරු කරනවා inspected. ඒ කියන්නේ එයා inspect කරලා room එක ඒක ලෑස්ති guest කෙනෙක්ව check in කරන්න කියලා ඒ status එකට මාරු කරනවා. ඒ room status එක මාරු කරාම මෙතන ඔයගලන්ට පුළුවන් housekeeping status එකේ inspected කියලා දැක ගන්න. ඒ වගේම මේක පෙන්වන්නේ ලා කොළ පාටින්. අපි මේ housekeeping status කොහොමද වෙනස් කරන්නේ ඔපෙරා එකේ කියලා ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක හුඟක් වැදගත් වෙන housekeeping එකේ වැඩ කරන කට්ටියට. ඒ වගේම front office එකේ වැඩ කරන කට්ටියට වැදගත්. අපි ඒ ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතනදී මම මේ ගැන වැඩිදුරටත් explain කරන්න බලාපොරොත්තු වෙනවා විස්තර කරන්න. හරි. එතකොට ඔයගලන්ට මේ දේවල් වලින් room අපි allocate කරන්න හදන room එක filter කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒ අරුණාම ඔයගලන්ට දකින්න පුළුවන් මෙතන features කියලා තියෙනවා. features කියන්නේ අපි හිතමු ඒ guest මොකක් හරි විශේෂ දෙයක් ඉල්ලනවා කියලා. එයා ඉල්ලනවා higher floor එකක්. කියන්නේ ඉහළ තට්ටුවක තියෙන කාමරයක්. එහෙම නැත්නම් sea view එකක්, city view එකක්.
ඒ වගේ මොන හරි ස්පෙෂල් දෙයක් ඉල්ලනවා නම් අපිට මේ arrow එක පල්ලෙහාට තියෙන arrow එක ක්ලික් කරලා drop down list එකෙන් ඔයාලට select කරගන්න පුළුවන් මොකක්ද එයා ඉල්ලන විශේෂ දේ කියලා. ඒ වගේම මොන flow එකේද 10 11 1 2 ඕනම තට්ටුවක් මෙතනින් select කරගන්න පුළුවන්. ඒ වගේම smoking. ගෙස් ඉල්ලන්නේ smoking room එකක්ද non smoking room එකක්ද? මොන flow එක තියෙන smoking flow එකද non smoking flow එකද? ඒක ඔයාලට මෙතනින් select කරගන්න පුළුවන්. ඒ විදිහට select කරගෙන ඉන්නවා search button එක වුවහම ඔයාලට පෙන්වන්නේ ඒ අපි පාවිච්චි කරපු special preference තියෙන ඒ වගේම අපි හිතමු මෙතනින් අපි select කළා කියලා මොන හරි status ඒ ඔක්කොම දේවල් එක්ක ඒවා ෆිල්ටර් වෙලා තමයි room ටික ඔයාලට පෙන්වන්නේ. එතකොට ඔයාලට අවශ්‍යම room එක හරියටම allocate කරන්න guest ඉල්ලන විදිහම room එක ඔයාලට මෙතනින් allocate කරගන්න පුළුවන් වෙනවා. ඔයාලට මෙතනදී ඊට පස්සේ කරන්න තියෙන බොහොම පහසු දෙයක් ඔයාලට අවශ්‍ය room එක උඩට ගිහින් click කරලා මෙතන තියෙන okay කියන බටන් එක ගිහුවාම room එක allocate වෙනවා. ඒ වගේම තමයි අපි මේ කලින් හිටපු window එක room assignment වල එහෙම ඔයා allocate කරගත්තාම ඔයාට මෙතන room එක පෙන්නනවා room number එක ඔයා allocate කරපු තෝරගත්ත room එක මෙතනින් පෙන්නනවා. මෙතන ඒ වගේම තවත් තියෙනවා පහසු විදිහක් room allocate කරන්න. හැබැයි මම මේක recommend කරන්නේ නැහැ පාවිච්චි කරන්න කියලා. මෙතන තියෙන auto කියන tab එක auto කියන tab එක click කරාම මේ තියෙන ඔක්කොම reservation වලට automatically room allocate වෙනවා assign වෙනවා. හැබැයි ඒක කිසිම වෙලාවක guest කෙනෙක් මොකක් හරි special දෙයක් ඉල්ලනවා නම් feature එකක් ඒ කිසිම දෙයක් සලකා බැලෙන්නේ නැහැ system එකෙන් automatically allocate වෙනවා. ඒකෙන් හින්දා මම ඒක භාවිතා කරන්න කියලා suggest කරන්නේ නැහැ. හොඳම දේ තමයි අපි reservation එක මෙතනින් open කරලා මම අර පෙන්නපු කලින් පෙන්නපු විදිහට filter කරලා හරියට room එක allocate කරන එක. ඊට අමතරව අට මෙතන තියෙන profile කියන tab එක click කරොත් එහෙම reservation එකට ගිහිල්ලා profile එක click කරොත් එහෙම ඔයාලට guest ගේ profile එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ guest ගේ information guest ගේ තොරතුරු තියෙන profile එක. ඒ වගේම තමයි මෙතන තියෙන මේ reservation කියන tab එක click කරොත් එහෙම ඔයාලට reservation එකේ reservation එක open කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ඔයා room එක allocate කරන් පස්සේ ඔයාලට directly මෙතනින් check in කරන්න පුළුවන් මේ tab එකේ ගිහම check in වෙනවා automatically කෙලින්ම. හැබැයි මේකත් මම suggest කරන්නේ නැහැ. recommend කරන්නේ නැහැ මේක පාවිච්චි කරන්න කියලා. මොකද හුඟක්ම හොඳ විදිහ තමයි room එකක් allocate කරන්න. ඔයා reservation එක open කරලා ඒ විස්තර reservation එක සම්බන්ධ විස්තර guest explain කරලා ඊට පස්සේ තමයි room එක check in කරන්න. ඒක තමයි හොඳම විදිහ, නිවැරදි විදිහ room එක check in කරන්න. හරි. මම හිතනවා අද දවසේ අපි ඉගෙන ගත්ත දේ ඔයගලන්ට හුඟක් වැදගත් වෙන්නේ නැති කියලා. ඔයගොල්ලෝ කැමති නම් මේ වගේ වීඩියෝ තවත් ඉදිරියට දකින්න මගේ මේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එක like කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා හොඳයි කියලා හිතනවා නම්, ඔක වැදගත් කියලා හිතනවා නම් ඔයාගේ යාළුවොත් එක්ක share කරගන්න. ඒ අයටත් like කරන්න, subscribe කරන්න කියලා කියන්න. ඒ වගේම අපි ඉදිරියේදී තවත් මේ වගේම වැදගත් lesson එකක් පාඩමක් එක්ක ඔයගොල්ලෝ එක්ක එකතු වෙනවා. බොහොම ස්තුතියි.